දවස පුරා මහන්සි වෙලා හෙම්බත් වෙලා ගෙදර එන ඔයාට ආයෙ හැන්දෑවට උයන්න සිද්ධ වෙනවද? ඉතින් දවස පහසුවෙන් ගෙවා ගන්න මේ වගේ පිසූ ආහාර ඔයාට කොච්චර පහසුවක් වෙනවද කියලා හිතලා බලන්නකෝ. ඒ වගේම ඔයා බෝඩිමක ජීවත් වෙන කෙනෙක් නම් ඉතින් අපි දන්නවනේ උයා පිහා ගන්න තියෙන අමාරුව. ඒ වගේම ළඟදි රට යන්න ඉන්න කෙනෙකුට, දැනට රට ඉන්න කෙනෙකුට ඔයාගේ අම්මා හැදුවා වගේ රසට මේ ලංකාවේ කෑම ටිකක් රස බලන්න අවස්ථාවක් නැති වෙලාද? එහෙනම් ඒ වගේම දානයක් මානයක් තියෙන වෙලාවට ගෙදර මේ වගේ කෑම ටිකක් ගෙදර තියෙනවා නම් ඒ වැඩේ කොච්චර පහසු වෙයිද? එහෙනම් ඔයාටත් පුළුවන් අම්මා ෆුඩ්ස් අපිට කතා කරලා මේ වගේ පිසූ ආහාර කල් තබාගත හැකි පරිදි හදලා තියෙනවා. ඉතින් ඒව ඔයාලට ගෙන්න ගන්න පුළුවන්.